හෙලෝ අපිටෝක් ක්‍රියේටර්ස් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා අපිටෝක් YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්න හදන්නේ Mobitel work and learn postpaid data package එක. ඉතින් අපි වැඩි විස්තර කතා කරන්න වීඩියෝ එක පැත්තට යමු. අමතක නොකර අපිටෝක් YouTube channel එක subscribe කරන්න. bell button එක on කරලා තියාගන්න. මේ වගේ වීඩියෝ හදන එකේ වටිනාකම දැනෙන්නේ ඔයගොල්ලෝ එහෙම කරොත්. ඉතින් අපි යමු වීඩියෝ එක පැත්තට. අද කතා කරන්නේ ආයෙ මතක් කරගත්තොත් Mobitel work and learn postpaid data package එක ගැන. කැමති විදිහකට ගෙදර ඉඳන් වැඩ කරන්න ඉගෙන ගන්නයි තියෙන හොඳම පැකේජ් එක විදිහට SLT Mobitel මොබයිල් වෙතින් ගෙනෙන work and learn data package එක හඳුන්වලා දෙන්න පුළුවන්. ඉතින් මේ පැකේජ් එක හඳුන්වලා දීලා තියෙන්නේ prepaid පාරිභෝගිකයන්ට තිබුණේ. ඉතින් මේක දැන් postpaid පාරිභෝගිකයන්ටත් හඳුන්වලා දීලා තියෙනවා. ඉතින් අපි කතා කරමු මේ පැකේජ් එකේ benefits. ඉතින් පැකේජ් එක වර්ග දෙකකට තියෙනවා. රුපියල් 220ට තියෙන පැකේජ් එක, රුපියල් 855ට තියෙන පැකේජ් එක. ඉතින් මේ පැකේජස් දෙකම ප්‍රීපේඩ් පැකේජස් වගේම පෝස්ට්පේඩ් පාරිභෝගිකයන්ට ලබා ගන්න පුළුවන්. ඉතින් ඒක නැත්තම් මිල තීරණය වෙන්නේ. ඉතින් data ගැන කතා කරොත් එහෙම රුපියල් 220 පැකේජ් එක, ඒ කියන්නේ 220 පැකේජ් එකට හම් වෙනවා GB 25ක data ප්‍රමාණයක්. රුපියල් 855 පැකේජ් එකට හම් වෙනවා unlimited data ප්‍රමාණයක්. මේ පැකේජස් දෙකම මාසයක් පුරාවට වළංගුයි. ඉතින් GB 50 දක්වා restriction ස්පීඩ් එකක් නැති වෙනවා. ඉතින් 50න් ඉහළ තමයි ස්පීඩ් එක ලිමිට් වෙන්නේ 5 Mbps විදිහට. ඉතින් මේ පැකේජස් වලින් අපිට මොනවද ලබා ගන්න පුළුවන් platforms ගැන කතා කරොත් එහෙම මේ platforms විදිහට MS Team, Office 365, Zoom, M Learning, SLT Link, SLT eShilp කියන platform 6ම ඔයාට පුළුවන් මේ packages දෙක තුලින්ම ලබා ගන්න. ඉතින් මේ packages activate කරගන්නේ කොහොමද කියන කතන්දරේ තමයි දැන් අපි කතා කරන්න හදන්නේ. මේ packages එක activate කරගන්න පුළුවන් data mart app එකකින් වගේම web අඩවියට Mobitel official website එකට පිවිසලත් මේ packages activate කරගන්න පුළුවන්. #170# අමතලා dial කරලා ඔයාලට පුළුවන් ඒ option ඔස්සේද ගිහිල්ලා USDT code මගින් මේ package එක activate කරගන්න. ඉතින් data mart app එක හරහා මම කලින් කිව්ව විදිහට පුළුවන්. ඒ වගේම datamart.lk website එක හරහා පුළුවන්. #170# dial කරලා පුළුවන් මේ packages activate කරගන්න. ඉතින් එතකොට ඔයගොල්ලන්ට මම එක පෙන්නන්නම් වීඩියෝ එකක් දාලා how to check balance කියලා තියෙනවා. ඉතින් මේ balance කොහොමද check කරන්නේ කියන කතන්දරේ තමයි ඊට පස්සේ තියෙන ප්‍රශ්නේ. ඉතින් මේ packages වල balance check කරන්න පුළුවන් SMS හරහා වගේම data mart app එක හරහා. ඉතින් ඔයගොල්ලන්ට type කරන්න පුළුවන් usage කියලා type කරලා SMS එකක් දාන්න 4567ට. ඒ වගේම ඔයාලට පුළුවන් data mart app එකට log වෙලත් මේ packages activate කරගන්න. මේ packages යම් කිසි හේකින් upset වුණොත් හොඳ නැහැ වගේ කියලා ඔයාලට දැනුණොත් කොහොමද deactivate කරගන්නේ කියන ප්‍රශ්නේ ඔයගොල්ලන්ට ඇති. ඉතින් #170# අමතලා package එක අක්‍රිය කරගන්න පුළුවන්. pure විදිහට #170 dial කරා 7 තේරුවා work and learn කියලා. තුන්වෙනි එක 855 කියලා තේරුවා. ඒ වගේම 210ක් තියෙනවා. 210 නෙවෙයි 220 පැකේජ් එක. ඉතින් මේ 220 පැකේජ් එකේ 855 පැකේජ් එක එතන deactivate option විදිහට තියෙනවා. 3 select කරලා ඔයගොල්ලන්ට පුළුවන් deactivate කරගන්න. ඉතින් ඔන්න ඔහම තමයි කතා කරන්න තියෙන්නේ SLT Mobitel work and learn mobile පාරිභෝගිකයන් සඳහා හඳුන්වා දුන්න data package එක ගැන. ඉතින් මේ වගේ වීඩියෝ එකක් ආයෙ අරගෙන එනකන් අපි අනිවාර්යයෙන්ම subscribe කරලා bell button එක on කරලා තියාගන්න. මේ වීඩියෝස් ඔයගොල්ලන්ට වැදගත් නම් අනිවාර්යයෙන්ම share කරගන්න. මේ වීඩියෝස් ඔයගොල්ලෝ වෙනුවෙන් හදන්න මහන්සි වෙලා හදන නිසා අනිවාර්යයෙන්ම like එකක් දාන්න, comment එකක් දාන්නත් අමතක කරන්න එපා. ඊළඟ වීඩියෝ එකෙන් අනිවාර්යයෙන්ම හම්බෙමු.